ඔලේ ඔලේ තමයි අද හොඳම දවස වාසනාවන්ත දවස ඉරිදා එහෙමනම් අපි වැඩසටහන ආරම්භ කරන්න යන්නේ ටොක් විත් බන්දු වැඩසටහන අපි මේ වෙලාවේ වාසනාවන්ත ජනප්‍රිය රංගන ශිල්පිනියන් දෙපළක් ඔබගේ ආදරේ දිනාගත් මේ රටේ වාසනාවන්ත රංගන ශිල්පිනියන් දෙපළක් දැන් කැඳවනවා එහෙමනම් අපි මුලින්ම අපේ වාසනාවන්ත ස්ථානෙට කැඳවනවා උපේක්ෂා ස්වර්ණමාල අනිත් තාරකාව්‍ය බොහොම වාසනාවන්ත රංගන ශිල්පිනියක් දක්ෂ රංගන ශිල්පිනියක් දැන් ආරාධනා කරනවා මේනකා පීරිස් හරි සතුටුයි ඇත්තම මේනකා ඔබතුමිය ඒ වගේම උපේක්ෂා ඔබතුමිය මේ අවස්ථාවේ පැමිණීම මට සතුටක් ටොක් විත් බන්දු වැඩසටහනට ආරාධනාව පිළිගත්ත එක බොහොම සතුටුයි ඒ වගේම මේ ආරාධනා කරපු එකට මේනකා මේ ඔබවම මාර වෙනඳ ගන්න කියලා මට උස පොඩ්ඩක් වගේ හේජස් නැහැ ඉතින් උපේක්ෂා කොහොමද සබ්දනේ පාරි සතුටුයි ටික දවසකින් දැක්කේ මා බලාපොරොත්තු වෙනවා ඇත්තටම මේ අපේ රසික රසිකාවියෝ ආදරය කරපු දෙදෙනා මේ දෙදෙනා ඇත්තටම රටේ ටෙලි නාට්‍ය ශ්‍රේෂ්ඨයේ චිත්‍රපට ශ්‍රේෂ්ඨයේ ඒ වගේම අපේ කලාවේ මේ මෑත යුගයේ ඉඳන් නෙමෙයි ටිකක් ඊට ඔබෙන් යුගයේ ඉඳන්ම පැමිණි ජනප්‍රිය ශිල්පිනියන් දෙපළක් සතුටුයි මේ වැඩසටහනට ආපු එක මට අවංකවම මේ එන්න ලැබීම සතුටක් අයියා මොකද මම ඔයාලට ගොඩාක් ගරු කරන කෙනෙක් මම ඔයාව ගොඩාක් විඳින කෙනෙක් මම ඔයාගේ ෆෑන් කෙනෙක් වන්දුවා අයියා ඉතින් මෙහෙම සතුටවන්ත වෙනවා මේ නාලිකාවට ඔබතුමා මෙහෙම මේ වගේ දෙයකට යොදව ගත්ත එක සහ මම විශේෂයෙන් යුරේනියගේ එපිසෝඩ් එකට හරි ආසයි යුරේනියට හරි ආදරේ දෙදරින් අර මේ මම ටීවී එක බලනවා කියලා හැඟුන්නේ නැහැ එදා හිතන්නේ මම ඇත්තටම ඕගොල්ලෝ ඔය දෙන්න අපේ ගෙදරට ඇවිල්ලා හරි නියන් එහෙම හරි හරිම සැහැල්ලුවක් දැනුණා ඉතින් නිදහසක් මේ හරි නිදහසක් නෑ ඔය හරි හරි ඔබට දැනෙච්ච දේ හරි ඒක මේ අපේ රසික රසිකාවියොත් අපිට සුබපතලා තියෙනවා ඇත්තටම මේ වැඩසටහන දිගටම මගේ කරගෙන යන්න කියලා තියෙනවා ඉතින් අපිට වැඩක් නැත්නම් අපිට කරගෙන යන්නත් පුළුවන් තවත් මෙනි වැඩක් නැත්නම් මෙහෙම ඉන්න පුළුවන් ඉතින් එහෙමත් එකක් තියෙනවා ඉතින් ඇත්තටම නාලිකාවෙන් ආරාධනා කරොත් මෙහෙම ඉන්න කියලා එහෙම ඉන්නත් පුළුවන්. මොකද ඉච්චන නිදහස් මං. නෑ මෙහෙමයි අර දැන් අපිට යන සමහරක් ප්‍රෝග්‍රෑම්ස් වලට ගියාම අපිට හරි අමාරුයි ඉන්න පැය භාගෙද පැයද විනාඩි 15ද මේ අපි ඒ යාල මොනවා හරි මේ බයිනවද නේද? ඉතින් අපිට හිර කරන ඒක අපි හරි එකතුෙන් ඉන්න පැය නේ. යාලුකමින් ඉන්න පැය. ඒ කියන්නේ ඒක හැම තැනකම මේ වෙන්නේ නැහැ ඉතින් මේක ටීවී එකේ බලපු වෙලාවෙත් මටත් දැනෙච්ච දෙයක් අක්කා කිව්වා වගේ. ඉතින් හරි සතුටුයි අපිට ආරාධනා කරන කිරීම සම්බන්ධව අද හම්බෙන්න හම්බෙච්ච එක සම්බන්ධව සතුටුයි. එතකොට ඇත්තටම මේ උපේක්ෂා ඔබගේ මේ මේ දෙමව්පියෝ සමග ඉපදුන ගම්මාන පිළිබඳ පොඩ්ඩක් කියන්න. ක්වේට් අයියා. කොහෙද? ක්වේට් වල. ක්වේට් වලද ඉපදුනේ? ඔව්. හැදුනෙත් එහෙයි. ඒතර ගම ක්වේට්ද? ඔව් නෑ. ඔව්.
මේ ඉපදුන ගමනේ ඔව් හැදුනෙත් එහෙ අය ඉතින් අම්මා 77 ඉඳන් එහෙ ඔව් හරි මම මංගෙ කුවේට් වල කොහෙද ඒරියා එක අපි තනින් තන විටින් විට හිටියයි අන්තිම රිට සල්මියා කියන නග සල්මියා සල්මියා සල්මියායි සල් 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 ආ සල්මියා ඉතින් ඔව් මට තාත්තේ නැහැ මම අවුරුදු 4 ඉඳන් දෙන්න වෙන් වෙලා අපිත් එක්ක කිසිම ගනුදෙනුවක් නැහැ ඉතින් අම්මයිමයි ආ එහෙමයිනේ आरक्षा विनय इहलीमेनवा කොහමද උපත්ති ගම්මානේ ගම්මානේ දෙහිවල දෙහිවල ඒ කියන්නේ මේ මුල් ආරම්භම එතකොට පාසල සමයත් එහෙමද ඔව් මම ඉස්කෝලේ ගියායේ ගල්කිස්සේ උසස් බාලිකා විද්‍යාලයට මේ තාත්තා දෙහිවල අම්මා ගල්කිස්ස ඉතින් එහෙ තමයි කොළඹමයි හැදුනේ වැඩුනේ ඔක්කොම ඉතින් ඒ අම්මගේ මහගෙදර තාත්තගේ මහගෙදර වෙහෙ එතකොට මේනකා දැන් පාසල් සමයේ කියන්නේ අපි ගොඩක් අටවෙනි මාසර වගේ ගත්තොත් එතන ඉඳන් පන්තියේ සමಿತಿ තියෙනවා ඒවට සම්බන්ධ වෙනවා එතකොට පාසලේ කලා පැත්ත තියෙන වෙනම සයන්ස් ඒ කොමන්ස් ආරේ මේ ඔක්කොම තියෙනවා නමුත් මේ අතරතුර පාසල් සමයේ ඔබගේ මේ පාසල් ජීවිතයේ ඕ ලෙවල් දක්වා කොහොමද ඇති වුනේ අයියේ පොඩි කාලේ ඉඳන්ම කරේ නටන එක ඉස්කෝලේ ඉතින් ඉස්කෝලේ අටවෙනි ට්‍රේනින් කියන්නේ මේ එකනේ වැඩි හරියක් හිටියේ ක්ලාස් රූම් එකේ නෙවෙයි පන්තියේ නෙවෙයි ඩාන්සින් රූම් එකේ. ඉතින් ඒ කියන්නේ මොකද ඉස්කෝලේට එන හැම උත්සවයක්ම ඉස්කෝලේ කරන හැම උත්සවයක්ම කියන්නේ මගේ ඩාන්සින් මිස්ට තනි තීරණයක් ගන්න බෑ. එයත් එක රණ්ඩු කරනවා. නිකන් හරි මම අසනීප වෙලා හරි මොකක් හරි වෙලා මම නැති වෙලා වෙන ළමෙක් සෙන්ට දාලා නැතිලා තිබුණොත් මිසුත් ඉවරයි. අnderලා කෑ ගහලා ඒ කියන්නේ මගේ ජීවිතේම වෙලා තිබෙන්නේ නැතු. ඒක මේ චූටි දෙක එකතු ගන්න අය. කරාටි පන්තියකට ගිහලා එතනත් නටන නටනවා කියන්නේ කියන්නේ කරාටි හොඳටම කරලා හැබැයි එතනත් නර්තන ඉරියව් එන හින්දා ඒ දෙකෙන් එකක් තෝරගන්නේ කියලා. ඉතින් නර්තනේ තෝරගෙන. ඒකන අවුරුදු 7ක් කරා අයියා මම. ඒ කියන්නේ 6 වසර ඉඳන් කරාටි කරා. ඕලෙල් වෙනකන් අවුරුදු 7ක්. ඉතින් නටන ට්‍රේනින් එක මම කරාටි වලට ගියේ. මට ඒ කියන්නේ ස්පෝර්ට්ස් කරන්න ඕනේ කියන එකක් තිබුණා. හිතේ ඔව් සහ අයියා මේ කියන්නේ ඉතින් තිබ්බනම් ඔය එල් එක අහන්න තිබ්බා ටොම්බෝලා මම ඒ වගේ තිබ්බන. නම් කරාටෙන්ට කරාටෙම යන්න ඕන. මොකද්ද මන්ද? ඒ කියන්නේ බෲස් ලී පින්තූරයක් බලලාද නැත්නම්? මට ඒ කියන්නේ සාමාන්‍යයෙන් මට එහෙම යාළු හිටියේ නැහැ පොඩි කාලේ. ඔව්. අර ඒ සද්දෙටද? නෑ, මට පොඩි කාලේ යාළු හිටියේ නැහැ. ඒ කියන්නේ මගේ ඉස්කෝලේ යන කාලේ මට එහෙම යාළු හිටියේ නැහැ. අම්මා තමයි ජීවිතය අදටත් ඉතින් යාළුවා. ඒ ඔබට එහෙම තනියම හිටින්න පුදුමයි. ඒක තමයි මට යාළු හිටියේ නැහැ. මං හරි තනි චරිතයක් දිනුවේ. ක්‍රීඩාවක් ඇත්තටම ස්ත්‍රියකට හරි වටිනවා. තමගේ ආත්ම ආරක්ෂාවට. ඒක හරි වෙනම දෙයක්. උපේක්ෂාගේ පැත්තෙන් මේ ඕ ලෙවල් දක්වා කොහොමද මේ පාසල් ජීවිතයේ මේ උපේක්ෂා? අධ්‍යාපනයේ මම සාමාන්‍ය මට්ටමින් හිටපු කෙනෙක්. පන්ති ඉන්නවද කියලාවත් දැනුන්නේ නැහැ අධ්‍යාපන මට්ටමට තත් වෙනම් බැලුවාම. හැබැයි නංගි කෙනා වගේ නර්තනෙන් කියන කලාවෙන් තමයි ඒ කියන්නේ ඒක નિરાයසෙම නෑ ඇත්තටම අපි මහන්සි වෙලා නිකන් බලෙන් මුකුත් නෙමෙයි ටීචර්ස්ලාත් අපිට ආදරය කර අපි බැඳුනා ඉතින් හරි සමානයි ගොඩක් සමානයි අපි සතුටු ඉතින් එතකොට පාසල් සමයේ හරි වෙනකොට සාමාන්‍යයෙන් මම දන්නවා ඉතින් ඇත්තටම ගෑනු දරුවෙක් අවුරුදු 13 14 වයිනකොට ඔය සෙනෙහස කියන එක ඔය कुछ कुछ होता है तुम पास आए आहा ये आहा हा हा वगे आरंभ होने में स्कूल याना काले आरंभ होने नहीं मगुत මට අංක මන්න නැහැ ය හැබැයි මගේ කියලා සිතුවිලි ආවද ආදරණීය සිතුවිලි මම කැම්පටි කටි හිටියා හැබැයි මට කවදාකවත් එහෙම සම්බන්ධයක් ගොඩනගා ගන්න පුළුවන්කමක් තිබුණ නැහැ එක වෙලාවකදී මගේ යාළුවෝ ටික දෙනෙක් එක්කෙනෙක් එක්ක මා සෙට් කරන්න ගොඩක් මහන්සි වුණා සෙට් කරන්න හැබැයි ඉතින් ඒක එතුණෙත් නැහැ ඒ බලෙන් ජයම මිනිමරු ඒක හරියට සෙට් වෙන්නේ නැහැ ඒ කාරණා එහෙම අපෙන් අහන්න
විසුද ඉතින් මේනක ඔයාගේ තමයි නේ ඒක අවසානයේ කියන් තියෙන ඇත්තටම මම ඇත්තටම දෙයන පින්දෙනවා මේ මගේ ළමා කාලේ මට ඒ හැටියෙම්ම මට විඳින්න පින තිබ්බා මම හිතන්නේ මේනකාගේ පැත්තෙන් නම් ඔයා කරාටි ක්ලාස් ගිහින්ද මන් නම් හිතන්නේ ඔයාට ආදරණීය යෝජනාවක් මේ කොළු පැටියකින් ආවේ නැහැ නේ ආවේ නැහැ ආව නම් කංගඩි පුපුරලා මම හිතන්නේ සති ගානක් එයා මැරිලා නෑ ඇත්තටම මේ ඕලෙන් වෙනකම් ඉතින් කරාටි කරානේ අවුරුදු 7ක් එක දිගට මගේ ස්කෝල් චැම්පියන්ෂිප් එක තමයි ගත්තා මම අවුරුදු 7ම ඒ කාලේ එහෙම නෑ හරි වෙනස් මේ එහෙම කෙනෙක් දිහා බලන්නවත් එහෙම අදහසක් නෑ එහෙම මේමයි දැන් කළුපටිනේ තියෙන්නේ ඔව් ඒතර ඔයා කළුපටියක් දාගත්තේ බ්ලැක් බෙල්ට් එකේ ෆස්ට් ඒතර බ්‍රවුන් බෙල්ට් එකක් දාපු එක්කෙනෙක් නිකන් සම්බන්ධ වෙන්න ට්‍රයි කරේ නැද්ද නෑ අයියේ ඒ කියන්නේ හරි මේ හරි මේ නිහඬ චරිතයක් ඉස්සරම හරි නිහඬයි කායකත් වැඩි කතා බහක් නැහැ යනවා මගේ වැඩේ කරා ඔව් කියන්නේ කවුරුත් කතා කරන්න ආවත් ඕම් බලහක බලා ගන්නවා වගේ හරි අමුතුයි අම්මත් එක්කම ඉන්නේ ඔබ දෙපළ මිත්‍ර ඔබ දෙපළගේ මිත්‍රකම සහ හමු වීම කොහොමද මුලින්ම අනේ මං කියන්න නෑ නෑ මේ මේක කියන්න ඉස්සලා හා දැන් මෙච්චර නම් උපේක්ෂා කියන කතා කරන්නේ ඔබ කියන්න ඔබ කියන්න මං හිතන්නේ මං ගොඩක් මුලින්ම දැක්ක විදියයි මම පොඩි මම එතකොට මේ අක්කා ඇක්ට්‍රස් මේ නිලියක් අක්කා රංගන ශිල්පිනියක් මම රංගන ශිල්පිනියක් නෙමෙයි මම නර්තන ශිල්පිනියක් එතකොට මම යම් වැඩසටහනක මේ මම අඬනවා මම තේරිලා නැහැ කියලා අකට මතකයි මං හිතන්නේ අක්කා නැටුම් තරඟයක් අයියා රියැලිටි නැටුම් තරඟයක් අපි පුබුදු චතුරංගත් එක තමයි නංගි හිටියේ එතකොට මුල් වටේදී පුබුදු ඇත්තටම මේ ඉවත් වෙනවා ඉතින් ඔව් හැබැයි තමයි අක්කා මට ඇවිල්ලා කිව්වා මේ අඬන්න එපා හොඳ dance කෙනෙක් වාට හොඳ කියන්නේ බන්දුවයි එතන හැටුටම අර dancers ලා ඉන්නවා මම එදා නංගිට ගිහින් කිව්වා මෙතන ඉන්න සියලුම දෙනාට වඩා ඔයා තමයි දක්ෂ මං පුබුදුරත් කිව්වා අයියා මට පොඩි ආඩම්බරයක් තියෙනවා අද සම්මානනීය සහ අවංකව කියන්නට බන්දුවයි නිලියා මාත් එක්ක තරහ වෙන්න එපා මම හැමෝටම බොහොම ආදරේ හැබැයි මම මට පෞද්ගලිකව අභියෝගයක් වෙන ඉහළින්ම ඉන්න රංගන ශිල්පිනිය මට මේනක පිළිස් අනේ අක්කේ ඒක බන්දු අයියා මම එදා දැක්කා ඒ කියන්නේ මං එදා දැනන් හිටියේ නෑ නංගි රංගන ශිල්පිනක් වෙන්න යනවා කියලා නර්තන ශිල්පියක් විතර මං දැක්කේ එදා හොඳම කෙනා සහ අපි දෙන්න නිර්දේශ වෙනම හොඳම රංගන ශිල්පිනියට මේ සම්මාන උළෙලකදී මෙයාගේ නොමිනේෂන්ස් මම දැක්කට පස්සේ මං අකුලා ගත්තා වගේ හරි හම්බෙන්නේ නෑ තමයි කියලා ඇත්තටම එදා සම්මාන යාට ගියා එදා ඉඳන් අද වෙන සම්මාන ගොඩක් දෙනලා තියෙනවා වික්ෂා මේ මද එදා ඒකට නම් ඔය කරාටි වලට ගිහිල්ලා ගැටියක් කාලා හොම්බ තලාගෙන ගියා නම් බුදු අම්මේ ඉතින් සම්මාන ගොඩක් ගත්තා ඒක කරාටි වලනේ නෑ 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 හොඳම නිලිය ආ ඒක හරි සහ මේ එන අවුරුද්දේ ගන්න යනවා කියන අනාවකයක් මං කියනවා යන්නනේ ඒ නිර්මාණේ මාත් ඉන්නා හරි හරි කොහොම හරි වික්ෂා දැන් ඔය ආනුව තමයි ඔබ දෙපළගේ මේ හිතවත්කම ගොඩ නැගිලා තියෙන්නේ දැන් මේ හිතවත්කමත් එක්ක වඩාත්ම ජීවිතේ ඔබතපල වෙන්මෙන් වශයෙන් දුක්ුණ දවසක් තෝරගන්න අමාරුයි අඬන්න බෑ අඬන්න නැතුව දික් කරන්නත් බෑ ටික් කියලා ඉවර කරන්න මම ඔයාගෙත් කකුලන්ලා වඳිනවනේ බන්දුවා ඒ අවංකවම ඔයාට ගරු කරන හින්දා අද එදා ඉස්සෙල් මම හැමෝටම හැම ගරුත්වයක් ඇතුව කරා දැන් නම් මම අතලොස්සයි ඒ අධ්‍යක්ෂණයට මම බොහොම ගරු කරා නමුත් වාචාල කටක් තියෙන මිනිස්සේ ඉවසුවා මම ලංකාවටත් අලුත් බැරිම තැන සෙට් එකේ මැද්දේ සියලුම දෙනා මැද්දේ කලාකරුවන් රංගන ශිල්පී හැම සියලුම දෙනා මැද්දේ මට දැන් රඟපා ගන්න බෑ. ඇයි දැන් ඒ කරපු අගාරුවේ මට දැන් වැදිලා වැඩි. ඒ සහායක හරිම අසාධාරණයි. එයා හැමෝටම කරන දෙයක් මට දරා ගන්න බෑ. අඬන්න ගත්තා සිංහල පැත්තකින් තිබ්බා ඉංග්‍රීසි දන්න හොඳ වෙලාවට. ඉගෙන ගත්ත භාෂාවෙන් බැනගෙන ගියායි අඬන අඬාගෙන බයිතු. ඉංග්‍රීසියෙන් බැන අරේ තේරෙන්නේ අරකට. තේරෙනවා. මොනසර හොඳ වෙලාවට භාෂාව පුළුවන් ඉංග්‍රීසි. හැබැයි මට එහෙම බැන නම් කිසි දෙයක් තේරෙන්නේ නෑ. ඉතින් ඔබගේ කලා ජීවිතය ඇතුලේ තියෙන අය පොඩි පොඩි එහෙම දුක් විඳන තැන් මගේ වැඩි එහෙම තැන් තියෙනවා එකක් කියන්න බෑනේ එකක් කියන්න අමාරුයි එකක් තියෙනවා මට පොඩි දුකක්ද මොකද්ද කියලා හිතාගන්න බෑ ඒක මං එක සම්මාන ඒක ඉස්සරහට වෙන එකක්ද නෑ මම එක දෙකට සම්මාන උළෙලක හොඳම නිලිය සම්මානෙට නිර්දේශ වෙනවා එක දෙකට තුන් පාරක් නිර්දේශ වෙනවා තුන් පාරෙන් මට හම්බෙන්නේ තියෙනවා ඒ සම්මාන වලින් විතරමයි මට හරි අදටත් පොඩි ඔලිවි ප්‍රශ්නයක් තියෙනවා මම හරි දුක්ුණා ඒකෙන් මොකද මම මේ මම මාර කැපවීමෙන් කරපු ටෙලි නාට්‍යයක් එක එක දිගට අවුරුදු තුනක්ම නොමිනේට් වුණා හම්බුනේ නැහැ අවුරුදු තුනේම හැබැයි ඔය වගේ එකක් මටත් උනා හැබැයි
මටත් දුකක් ආවා සිංහල සිනමාවේ මමත් රංගන ශිල්පියෙක් වගේ මම මේ වෙලාවේ ඔබතුමලට එකට මට ප්‍රකාශ කරන්න ඕන මේක බෑ රඟපාන්න ගිහිල්ලා නෙමෙයි උනේ හැබැයි සිංහල සිනමාවට සම්බන්ධයි මේක ඇවිල්ලා සිංහල සිනමාවේ සිනමා සංස්කෘති ගාමිණී ෆොන්සේකා තුමාගේ संबंध एक ඒ කියන්නේ හෙළ සිංහල සිනමාවේ සිනමා සංස්කෘති තුමා සම්බන්ධ එකක් මේක මට ආපු දුක තමයි දරා ගන්න බැරි දුක ගාමිණී ෆොන්සේකා මහත්මයා සේන සමරසිංහ මහත්මයාගේ ගෙදර මම ඉන්න වෙලාවේ කෝල් එකක් එනවා රත්මලාන ගෙදරින් සේන සමරසිංහ මහත්මයාට හෙට උදේ සේන මේ අනේ බන්දුට කියලා මේ ඔබරොයි එක ඔබරොයි හෝටලේ ඉන්න ඊට පස්සේ සිනමන් ග්‍රෑන්ඩ් නෙවෙයි ඔබරොයි හෝටලේ ඉන්නවා ඇමරිකාවේ මේ සුදු මහත්තුරු හතර දෙනෙක් ඒ හතර දෙනා මේ සේන සමරසිංහගේ වාහනේ මම වාහනේ එලවගෙන ගිහිල්ලා සුදු මහත්තුරු හතර දෙනා රත්මලාන්ට ආරං යන්න ඕන ගාලු පාරේ රත්මලාන්ට කිලෝමීටර් 6ක් විතර තියෙනවනේ කොළඹින්ද ඔව් ඔව් එතකොට එතකොට මේ සුදු මහත්තුරු මාත් එක්ක යනවා කියලා කියන්නේ මෙයාලා කතා කරන්න වෙනවා එයාලා දැන් මම අපම හලෝ ගෝම මම ටරි මම ගේ නම තුනක් වගේ මම රිසෙප්ෂන් එකට ගිහුවා ඇවිල්ලා ඉන්නවා ගාමිණී පොන්සේකා මහත්මයාගේ පණිවිඩයට මේ සුදු මහත්තුරු ටික රත්මලාන්නේ එක්ක යන්න ඕන එක රිසෙප්ෂන් එකට ගිහුවා පස්සේ එන්න කිව්වා ආවා අඩි 6ක් 7ක් උසයි මං චූටි චූටි එයාගලගේ බුරිය හරියට මම ගන්නවා අනේ hina වෙනවා මේක සීරියස් එකක් නේ ඔකේ හරි හරි ස්වීට් එකක් නේ හරි මොකද මම මගේ ලොකුම දුක මේ කියන්නේ මට වෙච්ච දුකක් සිංහල සිනමාවේ මොකද සිනමා සංස්කෘති ගාමිණී පොන්සේකා මහත්මයා සම්බන්ධයි ඔව් ඒතොර දැන් මට ආරාධනා කරන්නේ සේන සමරසිංහ සේන සමරසිංහ මහත්මයා මට කියනවා අන්න බන්දු මෙහෙම යන්නකෝ මම උදේ නැගිටලා මං ගිය ආර වේලාව ගිහලා දැන් මම එතෙන්ට ගියන් පස්සේ අතන රිසෙප්ෂනිස්ට් එකට ගිහම තේ කට්ටිය ආවා. ආවට පස්සේ මාව දැක්කා. දෙන්නෙක් කල් හුස් රිකවයර්මන්ට්ස් නෝ නෝ වේස් වේට් යූ වොන්ට් මෙන්. ඉට් අ ගවර්න්මන්ට් ෆොන්සේකා රිකවයර්මන්ට්. යස් කිව්වා ඉවරයි යස්. මම මගේ යස් ඉවරයි. තව එක ලේඩි කෙනෙක් ආවා. යූ බලස් බැට් ඉන් ද බැටි. අන්ද කොච්චි තන. ඔහෝ ඉත ගවර්න්මන්ට් ෆොන්සා යේ. ඔහෝ. ඔගේ ඉඳගත්ත දැන් කාර් එකේ. ඔන බාන් දුක. ඉඳගෙන දැන් මම ඔබරෝයකින් ඉස්සරහට ආවා ඒක එලියට ආවා ගාලු පාරක. එතකොට ඔය කලලයි ඔච්චර තිබෙන්නේ නැහැ. මම කියන්නේ මේ 1976. 1976 දුකක්. මොකද්ද දුක? මම දැන් එලවන්න ගත්තා. හතර දෙනාම ඉන්නවා ලේඩි කෙනෙක් ඉන්නවා මෙතන මේ කරගාව. ඉස්සරහ සුදු මාත්තේ ඉන්නවා. මම ඉස්සරහට ගත්තම his we class for nice. You want rice okay. What's with this cake? අනම්මනම් විස්තර වගේ ආන්න ගත්තා. මට කතා කරන්න බෑ. මොකද මට ඉංග්‍රීසි බෑ මං සිංහල බෞද්ධෙක් නේ මම සිංහල වුණාම වැඩි ඉංග්‍රීසි ඉගෙන ගන්න යන්නේ නැහැ මං සිංහලනේ මං වර්ධනවා මම බැලුවා දැන් මේ කට්ටිය රත්මලාන්ට යනකම් කතා කරෝ දැන් රත්මලාන්ට යනකම් කතා කරොත් අප්සෙට් වෙන හින්දා රත්මලානේ ගේ ගාමට යනකම්ම අර සින්දුව කිව්වොත් හරි කියලා මං කිව්වා you know no that I'm a singer small singer but I like as a song so the proper voice with a nice song yes sir I have okay your singer ho hai ugala are lady kiwa man e kiyanne kiyala man idin palan gatta etanin patan gatta ratmalane metro gawedi iwara kara mokada sinduwa godak me ah kamanna sinduwa mechcharai athin dan patan gattama पीट दीप देश जायो सिंहले पीट दीप देश जाय मेरा टेवल पीट रट पटवा मुदे के दतनिए मा तो सुद्ध ठीक है लोस रो और फोन फोर्ट हालात से बहुत तो ये रखन आ गया ऑलमोस्ट और නැත දෙවල් ඔහම ගිහිල්ලා ගේට් ටු ගාව නැවතුවා නවත්තලා රයිට් තෑන්කියු වෙරි මච් ඕකේ ගියා ඉවරයි අයියා දැන් උදේ වල හිනා වුණේ මාර දුකක් ඒ දැයි දුව ඇමරිකාවේ ඉහළින්ම උපාධිය සම්පූර්ණ කරලා ජීවිතය අතිසාර්ථක කරගත්තනේ ඉතින් දුවත් එක්කවත් පුතා එක්කවත් අනිත් දුවත් එක්කවත් ඉංග්‍රීසියෙන් කතා කරන්නේ නැහැ. මේ කාලේ කතා කරන තියලා ඉගෙන ගත්ත විදිහට. නමුත් ඉතින් මම විශාල දුකක් වින්දා මම වෝකල් කෝඩ් දු හදාගෙන يعني කිලෝමීටර් 6මාරක් එක සින්දුවක් කියන උගේ. එකම සින්දු. මට මේක සාමාන්‍යයෙන් ඉවර කරන්න තිබ්බ වෙලාවද? ඉවර කරොත් එම අර කට්ටිය කතා කරනවා. වර්ධේ. තේරෙන්නේ. වර්ධේනෝනේ. අයියෝ අයියා. වා වාලා එහෙම වෙලා නැත්නම් මොකද?
Talk with Bandhu. මම අහනවා බොහොම සුන්දර වාසනාවන්ත නිර්භීත ප්‍රශ්න ටිකක්. ඒකට කරකවන්න තියෙන්නේ. Yes na yes නැත්නම් no. තමන්ගේ කියලා කාට හරි බොරු ෆෝන් නම්බර් එකක් දීලා තියෙනවා. ඔබලාගේ කියලා ටෙලිෆෝන් නම්බර් එක බොරු ටෙලිෆෝන් නම්බර් එකක් දීලා තියෙනවාද කාට හරි? कथागर विद्यार्थी
නෑ දෙන්න බලාපොරොත්තුවක්වත් නෑ හිතලවත් නෑ මේනකව ඉන්න විදියටම ඉන්න ඔයා ආපහු එහෙම ආවොත් ආයෙත් දෙන්න आदरणीय मेसेज यवांडोन आदरणीय मेसेज यवांडोन किलांची आदरणीय मेसेज यवांडोन तन मिस्वेला वेन अलकालांची अरगे लोन पोस्ट तेन गील तीन जिल बोल देगा डिलीट कर प्रहार මට මේක අහන්න හිතෙන්නේ නැහැ. එන්නකො. නෑ නෑ මම ළඟට එන්නේ නැහැ. ආයෙත් ඉන්නේ නැහැ. අම්මර ඥාක් අම්මා මගේ හක්ක ඉවරයි. එහෙම නිනු. මට හිතෙන්නේ මේ ඒ කියන්නේ දැන් ආපහු ගහන්න යන්නවා. ඔ පුළුවන් නේ ඒ සිද්ධිය මායි වුණොත්. ආහා. ඒ සිද්ධිය එපා. අහන්නෙත් නැහැ. එච්චර ෆිට් එකේ තියෙන සිද්ධියක් ඒක. එපා. තමන්ගේ ජනප්‍රියත්වය පාවිච්චි කරලා සමාජයට प्रश्न कन्नाडी का मून අත පය මේ ඔක්කොම තියනවා ෂා එනකොට ඔයා වඩාත්ම ආස නැහැ හරි ඒක මම කැමති සාමාන්‍ය මම කන්නඩි ගාව කියලා හිට ගත්තම ආසම බුරියට ඒක කොහොමද කැමති නැහැ මම මම මේ මේ පාවන මේ නෑ අය මම පෞද්ගලිකව වාගේ මම වල කැමති මම පෞද්ගලික උපේක්ෂ සරණ මාලි විඳින කෙනෙක් අතට ඔව් වාගේ ශරීරෙටම කැමති මං බොහොම අවංකව කියන්නේ ඒක මෙහෙමයි මගේ අඩුපාඩු මට දැනෙනවා මට තේරෙනවා මම මනසේ කියලා නෑ ඔයාගේ අඩුපාඩුවක් නෑ අත් තියෙනවා අපි හැමෝගෙම තියෙන බන්දෝ අය හැමෝගෙම තියෙන හැබැයි එහෙමයි කියලා මේ මං මම හැබැයි මම මට මම වඩාත්ම කැමති තැනක් මම මට හරිය වඩාත්ම ඉතින් කන් දෙක මේ කම්පෙති එහෙම කියලා එකක් කියලා නෑ මේ ඒතර මේ ප්‍රතිචාර වලින් hina වුණා මං පැත්තේ කම් වල මේ මේ ප්‍රතිචාර වලින් hina හොඳයි කියලා එකක් තියෙනවා ඉතින් ඒක හැබැයි මට එහෙමයි කියලා මට එකක් කියන්න නෑ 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 පිටාය කැමතිව නෙමෙයි ඒක තමයි
මං මගේ සීල් මං දෙයියන්ට මං ගොඩාක් පින් දෙනවා මාව මේ විදිහට මැව්වට ඒක ඉතින් මොකුත් කියන්නේ නැහනේ දෙයියන්ට කියන සාරාංගේ වටම කැමති ආ උලේ ඉඳන් පල්ලටම කැමති නේ ආයිති වෙන ඔයා අද මම කැමති ඉස්සර මට අඩුපාඩු තිබුණා දැන් මුළු සරුවාංගටම නේ ඔව් මං වැඩි හරියක් මගේ කුණ්ඩෙට කැමති අයියේ තුනටියට කොණ්ඩෙට කැමති කොණ්ඩෙට ආසයි හැබැයි මං අක්ක කීපු දෙයට මං එකග වෙනවා මම සම්පූර්ණ ටෝටල් මගේ මුළු ෆිගර් එකම ඒක වයසක් තිබ්බ බන්දුයි ඒක මෙහෙම කොණ්ඩේ පොකුටු වුණා නම් හොඳයි හම සුදු වුණා නම් හොඳයි අර හැබැයි අද අවංකවම කියන්නේ මම මාර සත්‍ය මගේ සිරුම දෙක දැන් ඒ අතින් මම අවංකයි කියලා මට හිතෙනවා මම මේක නිර්මලව ප්‍රකාශ කරා මම චූටි කාලේ මට වයස මට හරියටම එන කාලේ මට හරියටම ස්ටැබ්ලිෂ් උනේ කන්නාඩි ගාවට යනකොට බුරියේ ඒ කියන්නේ මේක ඒ තියෙන විදියයි නිකන් හඳම ඇත්ත නිකන් ඔ ඒකයි ඒ හින්දා එන ඒ මගේ උසත් එක්ක මේට කියු ඉතින් හරි එහෙනම් මේ මනුස්ස ජීවිතය හැදිනේ පව් අප්ප අපි එහෙනම් පව් විරාමයකට යන්න Talk with Bandhu. මේ තුමේ කැමැතිම මොනවද? කැමැතිම මේනකගේ මේනකා දිහා බලපුවාම හැඩරුව නෙමෙයි. ඔව්. ගති ලක්ෂණ නෙමෙයි. ඔව් මොකක් හරි. විනය අයියා. ඒ කියන්නේ මම මේ දවස්වල නංගිත එක මම එක නාට්‍යයක වැඩ කරනවා. මේ ප්‍රොෆෙෂනල්. ඒ කියන්නේ වෘත්තිමය ඉහළින්ම ඉන්න කෙනෙක් මොන සෙට් එකේදී. ඒ දෙයට කැමැති. ඉහළින්ම. ඒ කියන්නේ අයියා ඒ විනය නැතුව किसी दया करने बे आया तो ये इंसान तो मेरे सामान हम बे ने याके वैडेटे या सीर देसी या कैप्पे ने वा ए कैप्पे भी म अपिटा मैं अरार इन्फ्लुएंसर ना एक ना अपिटा ते का मैं बो ने वा एक ने एनर्जी वगैरह दे मैं ओ एक ने अरे दें ऐसे बगैर दें बूंद बूंद डे ඔව් ඒ කියන්නේ ඒ විනය අපිත් ඇති කර ගන්න ඕනේ කියන ආදර්ශයක් වගේ අය ඇත්තටම දැන් මම තතුරු දෙයක් කියනවා දැන් ඒ නාට්‍ය අපි කැතට ඉන්න ඕනේ නංගිගේ ලස්සන කියන එක එයා 100%ක් මත ඇරලා ඉන්න ප්‍රධාන චරිත එහෙම කරාම අපිට අය පොඩ ලිප්ස්ටික් ගා ගන්න කොණ්ඩේ නිකන් හිතෙන්නේ ආ ඒක ඒ දෙයට කැමති ඒ ගති ලක්ෂණ ඔව් ඒ කියන්නේ මුළු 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 නාට්‍යෙම මේක බලපාන ඒතර එහෙම නැ ඒ දෙය කියන්නේ ප්‍රතිපත් එයාගේ ප්‍රතිපත්තියට කැමති වෙලා තියෙනවා අනිවාර්යයෙන්ම පැහැදිලි ඒතර මේනකා කියන්නේ උපේක්ෂකගේ මොකක්ද කැමැතිම? අවංක භාවයට. සෙනෙහසට සහ සහෝදරකමට. يعني මට අදටත් එකක්. මට මේ දෙක තුනම දැනෙනවා අයියා. මොකද මට අදටත් අක්කව මම අදටත් ඇක්ට්‍රස් කෙනෙක් කියන විදිහට රංගන ශිල්පිනියක් කියන ඇහෙන් අද වෙනකම් බල්ලා නැහැ. මට දැනෙන්නේ මගේ සහෝදරයෙක්ද කියලා. يعني මගේ ජීවිතේ මට කියන්න බැරි ප්‍රශ්නයක්. يعني මට සහෝදරියෝ. يعني මගේ පවුලේ නැහැ. ඉන්නවා. මගේ මල්ලි විතරයි සහෝදරයෙක් තියෙන්නේ. මගේම කියලා. මගේ නෑ දැයි ඔක්කල ඉන්න. නමුත් මට ජීවිතේ මට සහෝදරයෙක් විදිහට ජීවිතේ මට කිට්ටුවෙම දැන් ඇත්තටම රංගන ශිල්පිනියක්නේ මගේ. නෑ දැයි කෙනෙක් නේ. ඒ දෙයට කැමති. මම ඒකට කැමති මොකද ඒ ලොකු මේ බැඳීම එක කැමති කියලා කෙටියෙන් කියන්න ඕන මේ ඒ කියන්නේ මේ ප්‍රතිපත්ති වලට නේ මේ මාර අවංකයි ආ එමේ උපේක්ෂාගේ අවංක භාවය අවංකයි ඔබ කැමති හරි අවංකයි හරි සෙනේ ඒ කියන්නේ හරි ආදරණීයයි ඒ චරිතයකට මම කැමති එහෙනම් මමත් ඒකට හරි ආදරණීයයි මේ එහෙම හරි ආදරණීය කියනවා යමක් මේ දැනගන්න මේක මේ අතරතුරේ ආන්න පුළුවන් මට මේ වෙලාවේ මේ දැන් මේකේ මේකේ මේ ඇතුලේ තියෙන දේ බලලා මේ තමන්ට කියවන්න ඉස්සෙල්ලා ඔබ තෙපල මේ මගේ මොනවටද කැමති මගේ මොන වගේ දෙයකටද මගේ කැමති මගේ නිහතමානීකමට සහ ප්‍රතිපත්ති ගරුක බවට කැමති බුරි ඇරෙන්න නිහතමානීකමට සහ ප්‍රතිපත්ති ගරුක කමට බුරිය ගැන කියනකොට නෑ නෑ මොකද නේ හේතුව ඔන්න ඕක තමයි ප්‍රශ්නේ දැන් මේ බුරිය මුළු ලෝකෙම පිටවලා තියෙනවා. හැම මනුස්සයෙකුටම බුරිය තියෙනවා. අපි කිසිම නරක චේතනාවකින් නෙමෙයි කතා කරේ. නමුත් අර නිකන් පොඩි නිකන් ඇම්ලෙන් එකකින් නේද don't worry about that case. Okay මම අපි හරි ඒක අය බුරිය කිලුට වෙන්නත් පුළුවන් ඉතින් අපි ආයේ මේක කිලුට බුරිය ඒ බාර මේ වරා මේනුගා මේ මල ලෙඩක් නදාන්න ඊට පස්සේ මේ කිලුට බුරිය දාන්නේ නැහැ අම්මේ
දන්නේ නැහැ මගේ අම්මිට. අයියෝ. ඒ නාතාසේ අයියගේ අවංක කමට මගෙන් ඇහුවේ නැහැ. නැයිද එහෙම රටකට ඇත්තටම වැඩදානකට අවිල කුරියක් ගැන කතා කර හිටියම. ටොක් විත් බන්දු හැබැයි මෙහෙමයි. මගේ නම. මම නෑ කිව්වේ ප්‍රශ්නේ නෑ. මම මම. ඔකේ. එතකොට අපිට කියවන්න පුළුවන්ද උපේක්ෂා කියවන්න? ධනවත් වයසක පුද්ගලයෙක් සමග විවාහ වී සිටින තරුණ බිරිඳ ඔවුන්ට අසල් වාසීන් උසුළු විසුළු කරන බව කනස්සල්ලෙන් ස්වාමි පුරුෂයාට පවසයි. හරි එහෙමනම් ඔබ අල්ලපු ගෙදරින් අලුතෙන් වාහනයක් ගෙනත් ඇති බව පවසා අපි අලුත් වාහනයක් ගමුයි තම ස්වාමියාට පවසන බිරිඳක්. එහෙනම් මම හස්බන්ඩ් වෙනුවෙන් ඉදිරිපත් වෙනවා. හා बलानी අලුත් වාහනයක් ගෙනල්ල ඉතින් බලන්න නැතුව ඉන්න කියන්නේ ඉතින් අපි පාවිච්චි කරන වාහනේ අපි පාවිච්චි කරමු හරිද අනුන් ගේන ගේන වාහන මට ගේන්න බෑ හරිද අපි ජීවත් වෙන විදියක් තියෙනවා එහෙම ඉමු දැන් ඒ කට්ටිය බැරි වෙලා කරි අලියෙක් ගෙනාවොත් අපි උත්සාහ කරලා පුළුවන්නේ මොකක්ද මේ අපි අලියෙක් ගෙනවා ඔව් බලන්න කේ වාහනේ ලස්සන මේ ලදර මොකක්ද ඔය හිතන්නක පොඩ්ඩක් ඉතින් අපි තාසර මම ආසයි මම ඕකකට හිතන්නේ යකෝ ලැජ්ජයිනේ විසුද බැඳලා වුරුදු පහක් නැහැ මම ජීවත් වෙන විදිය දන්නේ නැහැ අනිත් එක ද වාහනේ ගෙනල්ලා තියනවා ඔයා කතාව වෙනම වෙනම වෙන දෙයක් ගෙනාවොත් එමේ ඒකත් ගේන්න කිය මේ බලන්නකො අල්ලපු ගෑණි ගෙනල්ලා තියනවා මේ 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 බලන්නකො ගේමිනියා ගෙනල්ලා තියනවා මේ නරක මේ මේ වාහනයක් එක යන්නත් බෑ රෝද දෙකයි තියෙන්නේ අපි ඒ වගේ එකක් ගමු කොහොමද එහෙම කියන්නේ යන්නේ අරක ලස්සන හන්දා කිව්ව මේ ලද්දර මේ යන්න බෑනේ හැමදාම මමත් කැමතිනේ ලස්සන් දින්න මොකද දින්නේ ඔය කාලු වාහන ගෙනත් දින්නේ උගේ ගමන් වලට දෙවි එහෙනම් තම්තර තියෙන පිස්සුද බන්ද එහෙනම් තක්කඩිය ඔය ගෑනු වරකට පටවගෙන යනවා ජී බලු ගමන් වල තමුන්ට බැරි හන්ද තමන් කියන්නේ ආයේ නටනවා අනේ නටනවා එහෙනම් යන්න අනේ සා එතනත් මේනක නටන්න කියලා කියන්නේ නටන්න නටන්න එතකොට මේ වයසකනේ වයසකයි बंदो, बंदो। मन कत्ता कदन, मन अंदर किया, मैं वैसा भी मागूल कर अंदर था। बा? मटर सीमा वाती ना निदाह के हिल नहीं देते ना, तामुसे मैं बंबू हाँ। बंबू ने मैं। मन आ देखिए। अरे हाँ किधर काटते हैं? ओ मटर तेल। मटर अरे मन किया ना ने वाव वैसा ही वैडी के ला। ඒ වගේ නේද? ඔව් අනේ. මොකද කිව්වේ කියනවා කො? නෑ, ඒ කියන්නේ මම වෙන එකෙක්ගේ යන්න බැරි කොමට. මම සල්ලිකාර සල්ලි වලට විකිනිලා එම කියනවා. ඉතින් කියනවා ඉතින් අනේ ලැජ්ජයිනේ මට. උන් හිතනවාද? නිකන් මන් නිකන් උන් දන්නේ නැහැ මං ගැන. වැඩනේ. එතනේ වාගේ වැඩේ වල දන්නේ. මම හැම හිතට මම ගැන දන්නේ නැහැ. ඒකනේ අනේ. ඒක තමයි ඒක ඒක තමයි කියලා කියනවා එහෙම. ඒකට මට බුදුම විදියට එක එක දේවල් පුළුවන් මිදේ. මට එහෙම මම පිස්සේ කරන්න බෑ කියලා කියනවා මොන්ද. මට කිසිම ප්‍රශ්න නැහැ. මටත් ප්‍රශ්න නැහැ. ඒක අන්නතු. ඔයා ගිහිල්ලා ඔයගොල්ලෝ හොවාගේ වැඩ පෙන්නලා නැනේ. මගේ වැඩ පෙන්නන්න පුළුවන් නම් මම එහෙම ඉන්නවා දැක්කා. මේ දුව කතා කරනවා. उनके देवल आने तो पुलुंटी का गाकन कान तो उन बस्ते का तो लही तपा नहीं को मम्मा बोलो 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 कोटी का ना तो इधर अंकल ला मैं तो टॉपी के ना मैं मामाते कहीं देखो वे कोटी का नंगे लिम आप ये गोलों में बागम को आने वो ना ये गोलों ने पोड़ा कोई नहीं हम बोरोटी हित दिन आगा ना मनहर जय बोला बेस्ट कोहे इन इन कोहे तो अरे दोरवाल अरे दोरे हिंदी हाँ बोलो क्यों क्यों नो आई की नो मत हम लेकिन ආ කියා වැඩ බැරි නා කියා මත්ද කිව්වද වැඩ බැරි කිය මත්ද මම පෙන්න නැන්නේ මේ පළඟිල ඉඳගෙන අයියෝ චික්කී අප්පා බයම උන දවස
මම නම් හීනෙන් බය වෙලා තියෙනවා. ඔව් හීනෙන් බය වෙලා තියෙනවා. මම මම හීනෙන් අපි මාත් බය වෙලා තියෙනවා. මයිකෙ දෙට් හොරු පැන්න. ඒ දවසේ මම ගොඩක් බය වුණා. මම බය. ඒ කියන්නේ ගොඩක්. රෑ 12ට මට හොරු කියලා හිතුන්නේ නැහැ. මට නිකන් හොල්මන්ද හොරුද මට හිතා ගන්න බැරුණා. ඒ කියන්නේ ආ ජනේලෙ මෙහිම ඇතදාලා ලොක් එක අරිනවා මම දැක්කා. රෑ 12 අය වෙලේ. මං උණ හැදිලා හිටියේ. ඒක මං මං සෑහෙන බය වෙච්ච එක. අදට ජනේල ළඟ නිදියන්නේ නැහැ. ජනේල හොඳ කර්ටන් වැහිච්ච කර්ටන් තියෙනෝනේ කොහෙ ගියත් ඔය ෂූටින් වලට එහෙම යනකොට ජනේල දොරවල් වලට පුටු හේතු කරනවා බංකු හේතු කරනවා කවුරු හරි අරගෙන අවසන්දෑ එනෝනේ ඒ බය වෙච්ච එක අදටත් මගේ ජීවිතේ තියෙන බාත්รูම් එකට යන්නෙත් එක්ක අම්මා ළඟ පාතින්න ඕනේ නේ අම්මේ ගානවා බාත්รูම් එකට ගිහිල්ලා රෑට බාත්รูම් යන්නේ ෆෝන් එකේ හැටි ටෝච් එක අරගෙන මොකද කරන් ගියොත් හුස්ම ගන්න බෑ ඒ නිසා ගෙදර අය කරන් ගියපු ගමන් අපේ තාත්තලා මේ ගිනි කූර विमान एडिट उपेक्षा කැමැතිම ඇක්ට්‍රස්ලා දෙපළක් රංගන ශිල්පියන් දෙපළ ඒක මට හරි සතුටුයි ස්තුතියි එහෙනම් බොහොම ස්තුතියි රයිට්